කෘෂ්ණ වහන්සේ මහ පොළවේ වැඩිපුරම කතා කළේ ස්වර්ග රාජ්‍ය ගැන. ඒ මොකද කියනවනම් ඒක තමයි අපේ හරි ජීවිතය. ඒකයි පාවලතුමා කියන්නේ අපි ස්වර්ගයේ පුරවැසියෝ වෙමු කියලා. මේ ස්වර්ගයේ ජීවිතය අයිති කරගන්න හැටි අදේ වචනේ කියලා දෙනවා. ස්වාමීන් වහන්සේ කියනවා සිය ජීවිතය නැති කරගන්න තැනත්තේ රැකගන්නේ. උන්වහන්සේ කියනවා මේ ස්වර්ගයේ ජීවිතය රැකගන්න නම් ඒක අපේ කරගන්න නම් මේ මරණය කියන අත්දැකීම හරහා අපි ආයිසය කියන කාරණාව. ඒත් වර්තමානයේ කොහොමද මේ මරණය හරහා යන්නේ? ප්‍රේමන්තේනි අද අපිට ශාරීරික විදිහට ජීවිතය පූජා කරන්න අවස්ථාවක් නැති වෙන්න පුළුවන්. සයිනාංශය අපිට මතක් කරලා දෙනවා ආත්මික වශයෙන් අදත් අපිට මේ මරණය හරහා යන්න පුළුවන් කියන කාරණාව. දැන් පා පරීක්ෂාවක් එනවා. ඒ පරීක්ෂාවට නොදී අපි අපිව පාලනය කරගන්නවා කියන තැනදී ඒක මැරෙනවා වගේ අත්දැකීමක් අමාරු තැන. සයිනාංශය කියනවා මේ මරණය හරහා යන්නට කියලා. මොකද එතකොට පුළුවන් අපි හරි ජීවිතය අයිති කරගන්න.